අපි අද කතා කරන්නේ Visual Basic වල පළවෙනි පාඩම. Visual Basic වලදී ඉස්සෙල්ලාම අපි දැනගන්න ඕනි ඉන්ටර්ෆේස් එක ගැන. මේක තමයි ඉන්ටර්ෆේස් එක නැත්නම් IDE කියන්නේ. මේකේ තියෙනවා අපිට අවශ්‍ය නම් ගන්න පුළුවන් ලෝඩ් කරනකොට Visual Basic open කරනකොට තියෙන විදිහට VB හදා ගන්න පුළුවන්. ඒක කරන්නේ Windows වල reset Windows layout කියලා yes දෙන්න පුළුවන්. මේක තමයි ඩිසයින් කරන්නේ ඉන්ටර්ෆේස් එක ප්‍රෝග්‍රෑම් ඇප්ලිකේෂන් එකක් අපි ඩෙවලොප් කරනවා නම් මේ ඉන්ටර්ෆේස් එක ඇතුලේ තමයි ඩෙවලොප් කරන්නේ. එතකොට මේකේ දැන් අපිට ටූල් බොක්ස් එක පේන්නේ නැහැ. ඒක ගන්න පුළුවන් ටූල් බොක්ස් එකට ගිහිල්ලා ඕපන් වෙනවා. මේක ඔටෝ හයිඩ් වෙනවා. හරි. ඒ කියන්නේ අපිට ඩෙවලොප් කරන්න ඕනි ඉඩ ලබා දෙන්න තමයි හැම වෙන්නේ. අපිට පුළුවන් මේක දිගටම පේන්න තියා ගන්න ඕන නම් ටූල් බොක්ස් වල මෙන්න මේ arrow head එකේ ක්ලික් කරලා dock කියන එක දාන්න පුළුවන්. එතකොට ටූල් බොක්ස් එක තියෙන්න ඕනි අපිට ඉන්ටර්ෆේස් එකේ මෙන්න මේ ෆෝම් එක තියෙන්න ඕනි. මේකට තමයි කන්ට්‍රෝල් ගෙනල්ලා ඇඩ් කරන්නේ. ඊට පස්සේ සොලියුෂන් එක්ස්ප්ලෝරර් එක තියෙනවා. මේක දකුණු පැත්තේ තියෙනවා. ඒ කියන්නේ මේ අපේ ඇප්ලිකේෂන් එකේ තියෙන ප්‍රොජෙක්ට් එක. හරි. ඒ ප්‍රොජෙක්ට් එකේ තියෙන ෆයිල්ස් ටික තමයි ෆෝම් එකක් විතරයි දැනට තියෙන්නේ. අපිට සමහරට මල්ටිපල් ෆෝම් තියෙන ඇප්ලිකේෂන් එකක් ඩෙවලොප් කරනකොට මේ අනිත් ෆෝම් ටිකත් මෙතන ඩිස්ප්ලේ වෙනවා. දැන් මේ අපි හදන ඉන්ටර්ෆේස් එකේ මේ ප්‍රෝග්‍රෑම් එකේ එක ෆෝම් එකයි තියෙන්නේ. ඔයාලට අවශ්‍ය නම් මේ ඉන්ටර්ෆේස් එක මේ පැත්තෙන් අපි solution explorer එක මේ විදිහට පොඩි ඉඩක් නේ තියෙන නිසා ගන්න පුළුවන්. මෙතන තියෙන්නේ property window එක. property window එක කියන්නේ අපි හදන ඉන්ටර්ෆේස් එකේ තියෙන control වල. දැන් මේ වෙලාවේ තෝරලා තියෙන්නේ මොකද්ද? form කියන control එක. එතකොට form control එකට අදාළ වත්කම් ටික තමයි මේකේ පෙන්නන්නේ. හරි එකක් තමයි දැන් අපි ගත්තොත් එහෙම මේ ඕනිම control එකක්. හරි. හරි මේ control එකකට අගයන් තියෙනවා. එකක් තමයි මේක තව දුරටත් display කරන්න. මේකට අදාළ වත්කම් ටිකක් තියෙනවා. නැත්නම් අපි ඒවට කියනවා attributes කියනවා. එහෙම නැත්නම් data කියනවා. හරි. දැන් මේ VB.NET කියන එක 2010 එක අපි කතා කරන්නේ මේක object oriented programming language එකක්. ඒතකොට object එකක් කියන්නේ දැන් උදාහරණයක් විදිහට අපි පොඩි කාලේ building blocks අරන් එක එක දේවල් හදන්නේ. ඒතකොට object කියන එක වෙනම තියෙන්නේ. ඒතකොට මේ objects පාවිච්චි කරලා building blocks පාවිච්චි කරලා අපිට ඕන නම් vehicle එකක් හදන්න පුළුවන්, house එකක් හදන්න පුළුවන් නේද? හැබැයි object කියන ඒවා වෙන වෙනම තියෙන්නේ. ගෙයක් විදිහට අපිට දකින්න නෑනේ. දැන් ළමයෙකුට අපි හිතමු ගෙයක්ම ගෙනල්ලා දුන්නොත් එයාට නිර්මාණයක් කරන්න අවස්ථාවක් නෑනේ. අපි object විදිහට ගෙනත් දුන්නොත් එයා කැමති විදිහට ගෙදර හදාගන්න. එයා කැමති විදිහට වාහනේ හදාගන්න. ඒතකොට programming වලත් තියෙනවා concept එකක් object oriented programming කියලා. object එකක් objects විදිහට හදලා තියෙනවා. ඒ objects එකතු කරලා අපිට කැමති application එකක් develop කරන්න අවස්ථාව තියෙනවා. හරි. ඒතකොට VB වල තියෙන මේ objects ටික තමයි මේ control වල පෙන්නලා තියෙන්නේ. මීට අමතරව තව දේවල් අපිට මේකට add කරගන්න පුළුවන්. දැන් උදාහරණයක් විදිහට අපි හිතමු අපිට ඕනි media player එකක් හදනවා කියලා. ඒතකොට media player එකක් හදන්න ඕන නම් මෙතන දැන් මෙතන නැති වෙන්න පුළුවන්. ඒ නිසා ඒවා පහලින් ඔයාලා ගිහිල්ලා බලන්න මේවා. නැත්තම් ඒවා අපිට ආයේ මේ tool box එකට add කරගන්න පුළුවන්. හරි. මේ තියෙන්නේ මොනවාද? common controls ටික තමයි අපිට නිතර පේන්න තියෙන්නේ. හරි. ඊට අමතරව තව ඒවා අපිට මේකෙන් add කරගන්න අවස්ථාව තියෙනවා. හරි. හරි. ඒතකොට ඔයාලා බලන්න මෙතන ඔයාලගේ tool box එක ඔයාලට ඕනි විදිහට common controls වලින් ගන්න. හරි. හදාගන්න ඕනි නම් එහෙමත් පුළුවන්. හරි. දැන් කොහොම හරි අපේ settings ටික වෙනස් වෙලා දැන් අපි හිතමු මේ තියෙන තැන් වෙනස් වෙලා නැවතත් අපිට යථා තත්ත්වයට පත් කරනවා නම් ඉස්සෙල්ලා කියපු විදිහට කොහොමද අපි ඒක ගන්නෙ? Windows වලට ගියා reset Windows layout එකට ගිහිල්ලා yes කියලා දෙනවා. හරි? හරි. එතකොට ඔයාලට කැමති විදිහට මේ ඉන්ටර්ෆේස් එක හදාගන්න එක එහෙම කරන්නත් පුළුවන්. නැත්නම් අර එන විදිහට හදාගන්නත් පුළුවන්. හරි. අපි ආයෙත් dock කියන එක දාමු. හරි. මෙතන තියෙනවා එතකොට අපේ ෆෝම් එක ඩෙවලොප් කරන්න ඕනි නැත්නම් ප්‍රෝග්‍රෑම් එක ඩෙවලොප් කරන්න ඕනි කන්ට්‍රෝල් ටික තමයි මේ තියෙන්නේ ඔබ්ජෙක්ට්ස් විදිහට ගන්න පුළුවන්. මේක දැන් අපි හිතමු මට ඕනේ ලේබල් එකක් ගන්න ඕනි කියලා හිතන්න. හරි. එහෙනම් මම මොකද කරන්නේ? ලේබල් එකක් ඩ්‍රැග් කරලා මේකට ගෙනත් දාන්න. එහෙම නැත්නම් ඔයාලට තව ලේබල් එකක් ගන්න පුළුවන් ඩබල් ක්ලික් කරලා ගන්නත් පුළුවන්. හරි. එතකොට කන්ට්‍රෝල් එකක් අපි මේකට ගෙනත් දාගන්නේ කොහොමද? ඩ්‍රැග් කරලා ගන්න අවශ්‍ය දේවල් ගෙනත් දාගන්න පුළුවන්. හරි. ඊට පස්සේ අපි බලමු
මේකේ කතා කරමු. දැන් මම උදාහරණයක් විදියට ගන්නවා. මට අවශ්‍යයි ලේබල් එකක්. මම ලේබල් එකක් ඩබල් ක්ලික් කරලා ගන්නත් පුළුවන්. ඊළඟට අපිට පුළුවන් බටන් එකකුත් මම මේකට ගන්න. හරි. ඔන්න දැන් තියෙනවා control කීයක් තියෙනවද මගේ ඇප්ලිකේෂන් එකේ? control ඔක්කොම කීයද තියෙන්නේ? 3ක් තියෙනවා. එකක් තමයි මොකද්ද? form එක, button එක, label එක තියෙනවා. හරි. අපිට ඕනේ මේ button එක ක්ලික් කරපුවම මේ label එකේ මොකක් වැටෙන්නද? welcome to vb.net කියලා වැටෙන්න ඕනේ. හරි. එහෙම නැත්නම් label එකක් ගන්නත් පුළුවන්. නැත්නම් මට පුළුවන් ඕනනම් message box එක display කරන්නත් පුළුවන්. හරි. අපි ඉස්සෙල්ලා ගමු message box එක කොහොමද මේක display කරන්නේ කියලා. හරි. එතකොට දැන් අපි ඉගෙන ගත්තොත් එහෙනම් property window එක කියන්නේ මොනවද? මේ control එකට අදාළ වත්කම් ටික තමයි මේ තියෙන්නේ. හරි. දැන් alphabetical load එකට ඕන sort කරන්න පුළුවන්. එහෙම නැත්නම් මේ categorize කරලා ගන්න පුළුවන්. හරි. දැන් උදාහරණයක් විදියට අපි හිතමු මේ form එකේ මේ පේන නම. මෙතන තියෙන්නේ form 1 කියලානේ. හරි. මම මේකේ text කියන property එක වෙනස් කරනවා. text කියන property එක වෙනස් කරනවා. my first කියලා. හරි මම නම දෙනවා මොකද්ද? my first කියලා දෙනවා. my first program කියලා. හරි. දැන් ඔන්න බලන්න මේක වෙනස් කරපු ගමන්ම මේ form එකේ caption ඒ කියන්නේ නැත්නම් මාතෘකාව වෙනස් වුණා form එකේ. ඒ වගේම අපිට පුළුවන් මේ form එකට නමක් දෙන්න. name property එක තමයි එතකොට ඒක වෙනස් කරන්නේ. form වලදී අපි මුලට යොදනවා prefix එකක් frm කියලා. අපි දාමු frm first කියලා. හරි. මේක වැදගත් වෙන්නේ name කියන property එක වැදගත් වෙන්නේ coding වලදී මේ control එක පහසුවෙන් හඳුනා ගන්න. එතකොට form එකක් නිසා තමයි මම prefix එක විදියට දැම්මේ මොකද්ද? frm. අපි තුන් form දෙක තුනක් තියෙනවා නම් form 1 2 3 කියන්නේ මොකක්ද කියලා පස්සේ ගැටලුවක් වෙනවානේ. හරි. ඒ නිසා අපිට පුළුවන් මේකට නමක් යොදන්න. එතකොට coding window එකේදී අපිට හොයාගන්න ලේසි මේ තියෙන්නේ මොකද්ද? පළවෙනි form එක. හරි. දැන් අපි තුමු calculator ගන්න මට දෙන්න පුළුවන් frm calculator කියලා. නේද? එතකොට coding window එකේදී දන්නවා මේ මොකද්ද කියලා identify කරගන්න පහසුයි. හරි. අපි දැන් ඔන්න වෙනස් කරා form කියන එකේ name property එකයි text property එකයි. ඒ වගේ අපිට පුළුවන් මේ button එකෙත් වෙනස් කරන්න. button එකකට දාන්න පුළුවන් btn. හරි අපි හිතමු btn show කියලා. ඔන්න මම දෙනවා මේකේ නම btn show. ඒ වගේම text property එකත් වෙනස් කරනවා show කියලා. හරි. එතකොට දැන් මට අවශ්‍ය show කියන button එක ක්ලික් කරපුවාම message box එකක් ඇතුලේ පෙන්වන්න welcome to Visual Basic 2010 කියලා. හරි. දැන් ඔන්න අපි ඉස්සෙල්ලාම දැන් මේ program එකක් ගත්තාම program එකක් හදන program එක අවස්ථා දෙකක් තියෙනවා. එකක් තමයි design time එක. දැන් මේ අපි මොනවද කරේ? design time එකේනේ වැඩ කරේ. මොනවද කරේ? control ගෙනල්ලා දාගත්තා. ඊට පස්සේ ඒවට අදාළ property වෙනස් කරා. දැන් ඔයාලට ඕන නම් මේ form එකේ back color එක වෙනස් කරන්න ඕන නම් යනවා මොකද්ද? back color. හරි. back color ගිහිල්ලා ඔයාලට අවශ්‍ය විදිහට color එකක් වෙනස් කරන්න පුළුවන්. හරි. දැන් ඔන්න back color එක වෙනස් වුණා. ඒ වගේම font එක හරි නේද? font එකත් වෙනස් කරන්න පුළුවන්. අපි හිතමු ටිකක් ලොකු font එකක් පෙන්වන්න ඕනි කියලා. එහෙනම් ඔයාලට පුළුවන් මේ font dialog box එක open කරගන්න මෙතනින් open කරලා font size එක අරගමු bold කරමු. හරි. දැන් button එකේ ඉඩ ප්‍රමාණය මදි ඔයාලට drag කරලා හදා ගන්න පුළුවන්. හරි. දැන් ඔන්න මගේ interface එක design කරලා ඉවරයි. දැන් මට තියෙන්නේ coding කියන අවස්ථාව. හරි. ඒකත් design time එකම තමයි. එතකොට coding window එක open කරගන්න පුළුවන් අවස්ථා ක්‍රම දෙකක් තියෙනවා. ඕනි නම් මට මේ button එකේ double click කරලා open කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් මෙන්න මෙතන තියෙනවා solution explorer එක තුල තියෙනවා view code කියන එක click කරලා. view code කියන එක click කරාත් ඒක open වෙනවා. හරි. දැන් මගේ තියෙන්නේ private sub btn show කියන එක click කරපුවාම event එක තමයි මොකද්ද? click කියන එක. button එක click කරපුවාම වෙන්න ඕනි දේ තමයි දැන් මම මේ ලියන්නේ. එතකොට මේකේ private sub end sub කියලා දෙකක් තියෙනවානේ. private sub කියන්නේ sub routine කියන එක. sub routine එකක් කියන්නේ program එක කොටසක්. ලොකු application එක ඇතුලේ එක කොටසකට කියනවා මොකද්ද? sub routine එකක් කියලා. එයා independent. ඒක ඇතුලේ ස්වාධීනයි. හරි.
ඒ නිසා අපි ඒකට මොකද්ද private sub කියලා කියනවා. හරි පෞද්ගලික එකක්. තව ඒවා තියෙනව මොනවද? public ඒවාත් තියෙනවා. දැන් මේක ඇතුලේ ලියන හැමදේම බලංගු වෙන්නේ මොකටද? මෙන්න මේ BTN show click කියන එකට විතරයි. ක්ලික් කරනකොට වෙන දේවල් විතරයි ඕකේ දැන්. මේක ඇතුලේ එළිය වෙන්න ඕන ඒවා ලියලා හරියනවද? හරියන්නේ නැහැ. ඒ නිසා private sub end sub කියලා කියන්නේ ඇයි මොකද්ද? මේක sub routine එකක්. නැත්නම් program වල උප කොටසක්. ඒක ස්වාධීන එකක්. හරි. දැන් අපිට මේකේ ක්ලික් කරපුවාම වෙන්න ඕනි දේ තමයි message box එකක් ගන්න ඕනි. message box එකක් ඇතුලේ පෙන්වන්න ඕනි අපිට ඕනි මොන හරි message එකක්. ඒතකොට message box එකක් ගන්න command එක තමයි msg box. දැන් මම මෙතන ms කියලා type කරපු ගමන්ම ඇවිල්ලා තියෙනවා මොකද්ද? msg box කියන එක උඩටම ආවා. දැන් අපි type කරන්න ඕනේ මේකේ double click කරන්න පුළුවන්. msg box ඔන්න එයාම syntax එක පෙන්නනවා. මේක ලියන විදිය prompt එක. හරි. දැන් අපිට ඒ කියන්නේ මොනවද මේ message box එකේ පෙන්වන්න ඕනේ? මොකද්ද පෙන්වන්න ඕනේ? මොකද්ද වෙන්න ඕනේ? welcome to visual basic 2010 කියලා පෙන්වන්න ඕනේ. හරි ඔන්න prompt එක කියන්නේ මොකද්ද? මේ message box එකේ පෙන්වන්න ඕනි පණිවිඩය. ඊළඟට තියෙනවා මොනවද? button. එතකොට VB වල අර message box එක ඇතුළේ ඔයගොල්ලෝ දැකලා තියෙන okay cancel නේද? retry ඔය වගේ button තියෙනවා. එතකොට මේ button ටික ගන්න එක තමයි මේ comma එකෙන් පස්සේ prompt එකට පස්සේ දෙන්නේ මොකද්ද? button ටික ගන්න. ඔයාලට එතකොට ඒක ගන්න පුළුවන් මේ VB කියලා දුන්නාම මේ පේනවද? button ටික ඇවිල්ලා තියෙනවා. මට ඕනි VB okay only කියලා හිතන්න. එහෙනම් මම දෙනවා මොකද්ද? VB okay only කියන එක. දැන් ඔයාලට ඕනි okay cancel නම් ඔයාලා ගන්නවා මොකද්ද? okay cancel. දැක්කද? එතකොට මේ button එකේ double click කරපුවාම button එක add වෙනවා. අපි හිතමු තව button එකක් මේකට දාගන්න ඕන නම් plus එක දාලා ඒක දාගන්න පුළුවන්. හරි. හරි. මම දානවා තව එකක් VB information කියන එක. මේක පින්තූරයක් වගේ තියෙන්නේ VB information. හරි. දැන් ඔන්න මම button section එක ඉවරයි. මොනවද message box එක ඉස්සෙල්ලාම දෙන්නේ? ඉස්සෙල්ලාම දෙනවා මොකද්ද? prompt එක. prompt එක කියන්නේ මොකද්ද? පෙන්වන්න ඕනි පණිවිඩය. මොකද්ද මම ලිව්වේ? welcome to visual basic 2010. ඊළඟට මම button දෙකක් ගත්තා මොකද්ද? VB okay only එකයි VB information කියන button දෙක ගත්තා. දැන් button ටික ඉවර නම් ඊළඟට අර message box එකේ title එක තමයි තියෙන්නේ. title එක කියන්නේ message box එකේ පෙන්වන්න ඕනි මාතෘකාව. මම ඒකටත් දෙනවා welcome කියලා. හරි. මම double quotation ඇතුලේ දෙනවා එකත් welcome. welcome. ඔන්න දැන් මගේ message box එකේ content එක ඉවරයි. මොනවද මම ලිව්වේ? msg box welcome to visual basic 2010 කමා එකට පස්සේ මොනවද ලිව්වේ? buttons. buttons කීයක් ලිව්වද? දෙකයි. VB okay only එකයි plus එකත් එක දෙවෙනි button එක ගත්තා VB information. ඊළඟට welcome කියලා ගත්තා. හරි. හරි. දැන් එනම් මම zoom out කරනවා. හරි. දැන් මම coding එක කරලා ඉවරයි. දැන් මේ coding එකේ මොන හරි දෝෂයක් තියෙනවද නැද්ද කියලා බලන්න නම් අපි මොකද්ද කරන්න ඕනේ? මෙන්න මේ button එක මොකද්ද? start debugging. හරි. bugs කියන්නේ program වල තියෙන දෝෂ. debug කරනවා කියන්නේ මොකද්ද? ඒ දෝෂ හොයලා නිවැරදි කරන එකට අපි කියනවා debug කරනවා කියලා. එතකොට මේක run කරපු ගමන් හරි. එයා debug කරලා errors නැත්තම් program එක run වෙනවා. හරි. දැන් මොකද්ද අපි ලිව්වේ? BTN show කියන එක click කරපුවාම message box එකක් එන්නේ. හරි. හරි. දැන් බලමු මම click කරනවා. හරි. මගේ message box එක ආවා. message box එක ආවේ අර මම ලියපු දේවල් ටික තමයි ඇවිල්ලා තින්නේ. මේක තමයි prompt එක. prompt එක කියන්නේ පෙන්වන්න ඕනි පණිවිඩය. welcome to visual basic 2010. මේ මොකද්ද? information කියන button එක. මේක මොකද්ද? VB okay only කියන button එක. මේ welcome කියන්නේ අර title එක නේද? message box එකේ title එක. හරි. දැන් ඔන්න මම okay කරා program එක stop කරා. හරි. දැන් එතකොට මේ දැන් අපි කරේ program එකක් design කරා. design කරපු එකේ debug කරලා program එක run කරා. හරි. අපි හිතමු මේ program එකේ මොන හරි දෝෂයක් තිබ්බා කියලා. හරි. අපි දෝෂයක් හදමු. මම මේකේ දෝෂයක් හදනවා. මෙන්න මෙතන comma එකක් අයින් කරනවා. comma එක අයින් කරපු ගමන් දැන් පෙන්නනව නේද? error එකක් පෙන්නනවා. හැබැයි මම debug එකට යනවා. දැන් debug එකේ පෙන්නනවා ඔන්න මේ error list එකක් ඇවිල්ලා තියෙනවා comma එකක් නේ. comma එකක් අයින් වෙලානේ තියෙන්නේ. හරි. එතකොට මේ expression එක අසම්පූර්ණයි.
හරි. එතකොට error එක තියෙන තැන line එක මොකද්ද? හරි. ඊට පස්සේ column එක මොකද්ද? මොන application එකේද? හරි. හරි. දැන් එතකොට අපිට මේක identify කරගත්තා කොමා එකක් අඩුයි. මම එහෙනම් මේ error එක හදනවා මෙතෙන්ට add කරනවා මොකද්ද? කොමා එක. හරි. add කරලා දැන් අපි run කරොත් program එක අර ඉස්සෙල්ලා වගේම ආපහු run වෙනවා. හරි. හරි. ඊට පස්සේ දැන් අපිට මේක මේ දෙක මාරු වෙන්න පුළුවන්. මේ තියෙන්නේ coding window එක, මේක තියෙන්නේ form design එක. හරි. ඒ දෙක මාරු වෙන්න අවස්ථා දෙකක් තියෙනවා. මෙන්න මෙතනිමුත් පුළුවන් form design එකටයි coding view code කියන එක ක්ලික් කරොත් ඒ දෙකට මාරු වෙන්න පුළුවන්. හරි. දැන් මම මේ application එක save කරනවා. save all කියලා දීලා හරි. මම message නම දෙනවා welcome කියලා.